ආයුබෝවන් පුංචි දුවේ පුතේ. ඉතින් ඔන්න වෙනද වගේ ඕගොල්ලෝ DP Kids එකේ එකතු වෙලා ඉන්නේ ලස්සන ක්‍රාෆ්ට් එකක් කරන්නේ කොහොමද කියලා දෙන්න. ඉගෙන ගන්න. ඉතින් වෙනදා පාට කඩදාසි නොයෙක් දේවල් භාවිතා කරලා ඕගොල්ලන්ට හරි අපූර්ව නිර්මාණ කියලා දුන්නා මම අද ඇවිල්ලා ඉන්නේ වෙනස්ම නිර්මාණයක් කියලා දෙන්න. පුංචි දරුවන්ගේ ළමා කාලය පොඩ ගෙවිලා යනකොට අපේ එදා ගමේ තිබුණු ගැමිකම පුංචි දරුවන්ගෙන් ඈත් වෙලා. ඉතින් අන්න ඒ නිසා අපේ එදා ආත්තම්මල සීයලා අපට දුන්න අපූර්ව සෙල්ලම් නිර්මාණයක්. සෙල්ලම් කරන හරි අපූර්ව නිර්මාණයක් ඔන්න පුංචි දූල පුතාට කියලා දෙන්න තමයි අද මම ඇවිල්ලා ඉන්නේ. ගොඩක් පරණ නිර්මාණයක්, අද දකින්න නැති නිර්මාණයක් පුංචි දූල පුතාලට මම හිතන්නේ ගමේ ඉන්න පුංචි දූල පුතාලට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම නගරෙන් ගමට යන දවසක පාසල් නිවාඩුවත් එක්ක අන්න එදාටත් අපේ පුංචි දූල පුතාලට මේක හදා ගන්න පුළුවන්. මොකද්ද මේ නිර්මාණය? මේ තමයි පුතේ කුරුම්බැට්ටි මැෂිම. ඔයගොල්ලෝ දන්නවද එදා අපේ ආත්තම්මල සීයලා අපට හරි අපූර්වට මෙන්න මේක හදලා දුන්නා. බලමු කුරුම්බැට්ටි මැෂිමක් හදන්න කොහොමද මොනවද ඕනේ පුංචි දුවේ පුතේ. ඉරුටු කීපයක් සහ පොල් ගහකින් හොයාගන්න මෙන්න මේ වගේ ඇට්ටි. මේකට ඇට්ටි කියලා කියනවා, ගොබල්ලාව කියලා කියනවා. පළාත දිස්ත්‍රික්ක අනුව මෙන්න මේකට කියන නම වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මේ ඕගොල්ලෝ භාවිත කරන පොල් ගෙඩියේ මුල්ම කොටස මේක තමයි ලොකු වෙලා ඔන්න ඕගොල්ලන්ට කුරුම්බ කියයි වෑවර කියයි අන්න ඊට පස්සේ පොල් බවට පත් වෙනවා. ඉතින් මෙන්න මේකේ පුංචි කොටස් පොල් ගස් මුල වැටිලා තියෙනවා. අන්න ඒ වගේ කොටසක් මම අරන් ආවා මේ තැඹිලි ඇට්ටියක් එහෙම නැත්නම් තැඹිලි ගෙඩියක පුංචි ගෙඩියක් තමයි මම මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ කොටස අපි පුංචි පුතේ දෙපුතේ අයින් කරගෙන ඔන්න පොඩ්ඩක් පැත්තකින් තියාගත්තා. ඊට පස්සේ මම ගෑනලා දෙන ඉරටු. ඔන්න මම මේ ඉරටු දෙක මට අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ විදිහට නවාගෙන මම ඔන්න ඒක මෙන්න මෙහෙම කපා ගන්නවා. කපාගෙන මම පුංචි දුවේ පුතේ මෙන්න මේ ඉරටු දෙක මෙන්න මේ ඔන්න ඇට්ටිය ගහනවා. ඒක නවලා අරගෙන මෙන්න මේ පැත්තෙත් ගහනවා. ඔන්න මෙන්න මෙහෙම ගහගත්තට පස්සේ මම තව ඉරටු දෙකක් අරගෙන පුංචි දුවේ පුතේ මෙන්න මේ අපි ගහගත්ත කොටසට මෙන්න මේ උඩට එන්න මෙන්න මේ වගේ උඩට එන්න කපාගෙන ඒකත් අපි ඔන්න ඇට්ටියට මෙන්න මෙහෙම මෙන්න මේ කෙලින් ගහගන්න. ඔන්න මෙන්න මේ වගේ. ඔන්න අපි දැන් කුරුම්බැට්ටි මැෂිම හදන්න යන්නේ. ඔන්න ඊළඟට තවත් ඉරටු කොටස් දෙකක් අපට ඕන වෙන පුංචි දුවේ පුතේ. අන්න ඒ ඉරටු කොටස් දෙක අරගෙන ඔන්න මේක තමයි ක්‍රියා කරන කොටස, ක්‍රියාකාරී කොටස. ඒකත් අපි කොටසක් කපාගෙන මෙන්න මේකේ දැන් අපි මේ කොටස ගහලා තින්නේ එළියෙන්. එතකොට අපි මෙන්න මේකේ පිටිපස්සෙන් අරගෙන මේ කොටස මෙහෙම හිර වෙන විදියට පුංචි දුවේ පුතේ මෙන්න මෙහෙම මේක ඇතුළට දාන්න. දැන් මේක මෙන්න මෙහෙම හිර වෙලා. ආපහු කියනවනම් මෙන්න මේ කොටස මේක ඇතුලෙන් අරගෙන මේක තද වෙන විදියට අරගෙන මෙන්න මෙහෙම දානවා. ඔන්න පුංචි දුවේ පුතේ කුරුම්බැට්ටි මැෂිම. ඔන්න ඕකට තමයි කුරුම්බැට්ටි මැෂිම කියන්නේ. මොකද්ද මේකෙන් කරන්නේ? මේක කරකවනකොට පුංචි දුවේ පුතේ හරි ලස්සන සද්දයක් එක්ක මෙන්න මේ වගේ පුංචි සෙල්ලම් බඩුවක් හදා ගන්න පුළුවන්. ඔන්න අපි අද කියලා දුන්නේ පුංචි දූල පුතාලට කුරුම්බැට්ටි මැෂිමක් හදාගන්නේ කොහොමද කියලා. ඔන්න අහන්න අම්මලා තාත්තලාගෙන්. අම්මලා තාත්තලා දන්නවා ඔන්න හදලා මෙන්න මේ විදිහේ ලස්සන සෙල්ලම් නිර්මාණයක් ගෙදරදීම හදාගන්න ලස්සන කුරුම්බැට්ටි මැෂිමක් හදන විදිහ තමයි කියලා දුන්නේ. ඔන්න මේ වගේ තවත් හරි අපූර්ව නිර්මාණ අරගෙන මම DP Kids එක දිගින් දිගටම ඔයගොල්ලොත් එක්ක එකතු වෙනවා. එහෙනම් දිගින් දිගටම රැඳිලා ඉන්න. ගිහිල්ලා ඉන්නම් අදට ලස්සන කුරුම්බැට්ටි මැෂිමක් තමයි අද අපි හැදුවේ.